හෙලෝ හෙලෝ ඔයගොල්ලෝ අද පිළිගන්නවා මගේ YouTube channel එකට. Welcome back. අද අපි යන්නේ Minecraft mod එක ගහන්න. ඔයාලත් ආසද මං වගේ මේ mod එක ගහන්න? එහෙනම් ඩවුන්ලෝඩ් කරන් ගහපන්. මෙතන මට වද දෙන්නේ. රෙද්දක් කරනවා. දැන් ඔන්න බ්ලා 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 පොත ගැන කියන්නත් ඕන. පොත අයි ක්ලෝස් කරා නේද? මං පස්සේ වෙලාවක කියන්නම්. Okay. Let's go. Lava. Lava. මේකේ මුල් ටික ස්ක්‍රිප්ට් එකක් නැතුව යන ඊට පස්සේ ටික ස්ක්‍රිප්ට් එකක් යනවා. අනිවාර්යෙන්. You know my videos. Yo bro. ඔයගොල්ලන්ට සෑඩ් කතාවක් කියන්න තියෙනවා. ඔව් මට සෑඩ් කතාවක් කියන්න තියෙනවා. සෑඩ් කතාව තමයි ඒ සෑඩ් කතාව තමයි මගේ ඇකවුන්ට් එක Minecraft account එක දාලා තිබ්බ මේවා ඔක්කොම ඩිලීට් වෙලා. එතකොට මගේ කලින් වර්ල්ඩ් මොනවත් නෑ. දැන් මේක අපි දවස් 100කට ගහනවා කියලා මං කිව්වනේ. ඒක හින්දා මං මේකේ මේ කෝඩිනේට්ස් දාන එකයි ඩේ ප්ලේ දාපු එකයි පෙන්නන්න. අනේ අම්මේ කල වැද්දෙක් ඉන්නවා. ඕක අල්ල ගන්න. අද හදන්න යන්නේ අපි කල වැද්දෙක්. මේ කල වැද්දා ඒ අඩෝ තියන් හරි කල වැද්දව අල්ලගත්තා. අපිට දැන් කල වැදි මස් තියෙනවා. අපි අර ඩෙසර්ට් එකක්ද පොඩ්ඩක් ගිහින් බලන්න ඕන. අනිවාර්යෙන්ම. මම මයින්ක්‍රාෆ්ට් එකේ TNT එකක් කරන්න හිතන් ඉන්නවා. ඒකත් දාන්න. මේ ලින්ක් එක නේ මේ මොඩ් එක ගහන්න කැමති කට්ටිය ඉන්නවා නම් මං පල්ලෙහෙන් දාලා තියන්නම් ලින්ක් එක අනිවාර්යෙන්ම. ඔයගොල්ලෝ දන්නවද මං කොච්චර ගොන්ද කියලා? ඔන්න බලන්න මං ඊළඟට කියලා දෙන්න යන්නේ. අන්න ඒ වගේ ඩැමේජ් ගන්න. ඕන නම් තව චුට්ටකින් කියන්නම් ඩැමේජ් ගන්න විදිය. මේ වීඩියෝ එකේදී පොඩ්ඩක් මම තැනින් තැන් නතර කරනවා, පොඩි පොඩි අවුල් ටිකක් තියෙනවා. මොකද හොඳටම මං ලෙඩ වෙලා ඉන්නේ. ඒක හින්දා මේ වීඩියෝ එක තැනින් තැන් නතර කරොත් අමුතු විදියට හුස්ම ගත්තොත් වැඩි ගණන් ගන්න එපා. මේ දවස්වල පොඩ්ඩක් අමාරුයි. හරිද? ඒක හින්දා ස්ටේ ටියුන් මේක පාර්ට් ටිකක් විදියට කරන් යන්නේ. මට හිතුණා දවස් 100ට වඩා ගහනවා. ඔන්න මං කියලා දෙන්න යන්නේ ඩැමේජ් ගන්න විදිය. ඔන්න බලන්න. ඔය වගේ මෝඩයෙක් වගේ යන්න ඕන. ඊට පස්සේ ඩැමේජ් එක ගන්න. දැක්කද හાર્ට් දෙකයි. අතන ලාවක් තිබ්බා. අපි ඒ පැත්තටත් යන්න ඕන. එහෙනම් ගොඩක් කට්ටිය කැමති මං ෆාස්ට් ෆෝවර්ඩ් කරනවට. අදත් මම යන්නේ එහෙනම් ෆාස්ට් ෆෝවර්ඩ් කරන්න. අඩා නියමයි, අද අපිට ඇඳක් හදන්න පුළුවන් තා එක්කෙනයි නේද ඕන. Life could be a dream. ඔයාලා ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා ඇති ඩෙක් වීල්ස් ගේ ඩ්‍රීම් ගේ මේ ස්පීඩ් රන් PvP battle එකක් තියෙනවා. ඒක මයින්ක්‍රාෆ්ට් එක ගැන අලර්ට් එකේ ඉන්න හැමෝම දන්නවා. හරිද? ඒකෙන් ඔයා සපෝට් කරන්නේ කාටද කියලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන් යන්න. ටීම් ඩෙක් වීල්ස් ද ටීම් ඩ්‍රීම් ද? මම පෞද්ගලිකවම ඩ්‍රීම් ෆෑන් කෙනෙක්. ඒ වුණාට ඩෙක් වීල්ස් හොඳටම හොඳයි. ඇත්තටම කියන්න ඕන. ඩෙක් වීල්ස් සුපිරි. ඒ හින්දා මේක ඉන්ට්‍රෙස්ටිං. ඕකේ. බලමු නේ ඉතින් මොකද්ද වෙන්නේ කියලා. මං දන්න විදිහට නම් ඩ්‍රීම් ගේ චැනල් එකේ තමයි යන්නේ. දැනට එකට එක ගිහින් තියෙනවා ඒගොල්ලෝ දීපු චැලෙන්ජස් දෙකේ. බලමු නේ. අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න ඩෙක් වීල්ස් ද ඩ්‍රීම් ද කියලා. එතකොට අපි මේකේ ලස්සන දේවල් ටිකක් කරන්න ඉන්නවා. ඒ ලස්සන දේවල් ටික බලන්න. ලස්සනට සබ්ස්ක්‍රයිබ් කරන්න. ලස්සනට මේ සීරීස් එක ෆලෝ කරන්න. දැන් මේ සීරීස් එකේ දෙවෙනි පාර්ට් එක බලන් ඉන්න යාළුවෝ මගේ ෆෑන්ස්ලා ටික ප්ලීස් ලයික් කරන්න. ඒක මාව මොටිවේට් කරනවා මගේ ඊළඟ වීඩියෝ එකට. හරිද? ඒ ලයික් එක මට ගොඩක් වටිනවා. ඕකේ මෙතනින් පොඩ්ඩක් නතර කරනවා. ඊට පස්සේ ටික ෆාස්ට් ෆෝවර්ඩ් ආයෙ මට මොකක් හරි විශේෂ දෙයක් ආවොත් මම එතන ඉඳලා පටන් ගන්නවා. හරි? ඕකේ. බයි ගයිස්. හබ්ලෝ හබ්ලෝ ආයිමත් රෙකෝඩ් එකට හායි කියලා මම වැඩේ කරන්න ගත්තා. එහෙනම් අපි මයින්ක්‍රාෆ්ට් එකේ ඕන මොඩ් එකක් නෙමෙයි මොන මගුල ගැහුවත් අපිට අහවල් ගහේ අහවල් ලී ඕන වෙනවා. ඉතින් මුලින්ම අපි අහවල් ගහේ අහවල් ලී ටිකක් කපාගෙන එමු. Let's go. Wow. මම ගොනෙක් වගේ කියලා හිතනවා නම් මම ගොනෙක් තමයි ඇත්තටම කිව්වොත් හරිද? මං ගවයෙක්. You know හරිද? මේකේ පාර්ට් 2 එක අද කවද්ද? අද ජුනි 16 වීඩියෝ එකක් බලන් හිටියා. නැහැ කියලා හිතනවා නම් බය වෙන්න එපා. ඉස්සරහට වීඩියෝ එන්න ගොඩක් එනවා. මේ අහවල් ගහේ අහවල් ටික ටිකක් ගලව ගන්න ඕන. වීඩියෝ ගන්න නැහැ කියලා බලන් හිටියා නම් සෝරි, මොකද මම වීඩියෝ ටිකක් දාන්න ඕනේ නෑ. වීඩියෝ ටික ප්ලෑන් කරනවා හිටියේ. ඉස්සරහට ඉන්ට්‍රෙස්ටිං පාර්ට් එකක් එනවා. මේ වීඩියෝ එකේ මං අවසානට හරි මැදකදී හරි කියනවා මං ඊළඟට කරන්නේ අම්මට සිටියක් තා එකෙක් හොයාගත්තා නම් ඇඳවල් දෙකක්. අඩෝ ඇඳවල් දෙකක් හදමු. ඔතනත් තා එකෙක් හිටියා. මේගොල්ලෝ මේ ඒගොල්ලෝ දන්නේ නැති මේ ටිකක් අමුතු දේවල් තියෙනවා. එහෙම තමයි මේ මයින්ක්‍රාෆ්ට් හරිද? මේක රෙන්ඩරින් මොකක්ද එකකුත් ඉන්නවා විශේෂ. අඩා උඩ විසි වෙනවා පියඹා. මට ඒක නම් බෑ, අර ඇරෝ එකෙන් තියන්න බෑ ඇත්තටම කිව්වොත්. පියඹා යනවා. ඒක කලින් කියන්න ඕනේ. අඩෝ මෙතන ඩොරිටෝට් හරි මොකක් හරි. අම්මට සිරි වෙන්න ඉන්නවා මේ අවස්ථාවේදී. මේ හරිය නියමයි. පස්සේ වෙලාවක ඇවිල්ලා අයන් එහෙම තියෙනවද කියලා බලන්න ඕන. මෙතනින් අපි විරාමයක් ගන්නවා. එහෙනම් let's go, bye. මම දැන් කො මගේ තැන හරිද? ඔයගොල්ලෝ දන්නවත් දන්නේ නෑ මේ ස්ලැබ්ස් වලින් මේ මේවා ඉක්මන් කියලා කට්ටිය කියලා තියෙනවා. අන්න දැන් අපිට කන්න පුළුවන් අපේ කාලේ ඉවරයි නේද? අපි කෑවා කලවැද්දව හරිද? ඔයගොල්ලෝ දන්නවත් දන්නේ නෑ බෙඩ්රොක් එඩිෂන් එකේ නම් ගොඩක් කට්ටිය තව කලවැද්දෙක්. බෙඩ්රොක් එඩිෂන් එකේ එක මයින්ක්‍රාෆ්ට් ක්‍රියේටර් කෙනෙක්ට අනුව නම් පොඩ්ඩක් ලැග් එහෙම තියෙනවා නම් ගණන් ගන්න එපා. මේ මං රෙකෝඩ් කරද්දි එන ලැග්ද දන්නෙත් නෑ. ඉතින් කරන්න දෙයක් නෑ. මේ මොකද්ද මං කිය කිය හිටියේ මේ ස්ලැබ්ස් වලින් මේ අයිටම්ස් තුනක්ද කොහෙද එකපාරක එක ස්ලැබ් එකකින් අයිටම් තුනක්ද කොහෙද ස්මෙල්ට් කරන්න පුළුවන් කියලා කිව්වා. එතකොට වුඩ් බ්ලොක්ස් තුනකින් අපිට හදන්න පුළුවන් හින්දා බ්ලොක්ස් තුනකින් හයක්ද හදන්න පුළුවන් මට මතක නෑ. හයක්ද කොහෙද තමයි හදන්න පුළුවන් හින්දා මං හිතනවා ඒක ලාභයි කියලා. ඒකෙන් තමයි මං එහෙම කරන්නේ. හැබැයි ඉතින් මං නම් එච්චර මේ හොඳ එකක් දැක්කේ නෑ. ඊට පස්සේ මේකේ අපි නෙදර් එකේ දන්නවද දන්නේ නෑ නෙදර් එකේ හෙන ගොඩක් ඉන්නවා මේකේ. නෙදර් එකේ අලුත් අර අර පිග්ලින් ආච්චි උන් වගේ හෙන සෙට් එකක් ඉන්නවා. පොඩ්ඩක් කොහොමද? හරිද අපි මෙතන අම්මට සිරි. මෙතන බයෝම් ටිකක් එක ළඟ එක ළඟ වගේ තියෙන්නේ නේ. What the මෙතෙන්ට අපි කලින් ආවද කොහෙද මට මතක නෑ හරිද? ලයිෆ් අම්මට සිරි. මේ මං දැක්කද? Wait a second. Wait a second. දැන් රෑ වෙන්න කලින් යන්න ඕනේ ඕනේ ඕනේ. අපි යන්. මෙතනින් මේ වීඩියෝ එක ඉවරයි. ඉක්මනට ලයික් and subscribe කරන්න. මං මේක ඉස්සර ඊළඟ වීඩියෝ එක හරි මේකේ අලුත් සීරීස් එකක් එනවා ස්ටෝන් ටූල්ස් වලින් එන්ඩර් ඩ්‍රැගන් බීට් කරන ඒකටත් සෙට් වෙලා ඉන්න. බයි. Like and subscribe. එහෙනම් ෂුවර් බයි..